ඒ තාමත් අතේ තියන්නේ සින්දු ඇතිරිල්ල, රැය පුරා හොරා ෆෙම නුඹ ගැන පැතිරිල්ල, කට පුරවන්න කිව්ව දෝ කාරේ පැතිරිල්ල, අංගනාව නෙවෙයි හෙව්වේ චාමුණ සින්ඩරෙල්ලා, දුක නැති වෙන්න හෙට කවරෙම වෙනසේ, සැනසෙන්න ගත සිත ගොළු වෙලා වැතිරේ, අද වෙවි අඩපණ කරගන්න හැටි මේ, දුකයි තමයි මං කරන්න පතන් ආව හැටි මේ, පාට පාට ඇඳුම් වලට ඇත්තටම ලස්සනයි, ඒකයි අපි පතන් ආපු වචන පෙළි කෙටි, කඳුළ ගානේ ඇඳවීම රචකයාගේ ගති, සියල්ල දුක හඳුනගන්න සත් සති ඇති, කර්මය හොඳට හිතට ගන්න බුදු බණ කැටි, කොහෙදි හරදි දැක්ක තැනදි කතා කරන්න නැති, අපි දෙන්නගේ ආදරය වේදනාවෙන් වැඩි, ඒක නිසා අපේ ආදරේ මෙතනින් නිමි, මෙතනින් නිමි. Yo, hey, hey, yo. ඔව් දිව මම නුඹ පස්සේ රැවටිලා කාලයක් මේ ජීවිතේම වෙලා ගත්තු නුඹ වෙල සාපයක් මං නිකරුණේ පැලවෙච්ච නිදි කුඹ සාගයක් රැ නිදාගද්දි හීනෙනුත් මතකයක් විලාපයක් මං පස්සේ පස්සේ තේරුම් ගත්තා මමත් ගොඩක් වැරදි මේ හැමෝම කරන දේ ඉවරයි මැරෙදි මං තනියම ගෙවන හැම දෙනාගෙන් වෙන්වී මේ මතකයන් රැකගෙන ඉන්නම් සිරවි. ඔයා දැක්ක දවසේ හිතාගත්තේ කෝඩුකාර කෙල්ලෙක් හැමදේම විනාශ කරන් ගියේ මම නුඹ පස්සේ මේ කාලකණ්ණි ජීවිතේම කරගත්ත පිස්සේ මේ ආදරේට තවත් හිතක් වෙලා නුඹ පස්සේ. දැන් ඔයා වෙලා හැම කෙනාටම වෙනස්ම කෝලමක් තනි වෙන්නම් ඔයා නැති දාක විඳ ගන්න පාඩමක් මං අඩු වයසින් දැනගත්ත ජීවිතේම පාඩම මගේ අම්මා පවා නැති වුණා ඒක වෙලා ශාපයක් ඒක වෙලා ශාපයක් ශාපයක්. ඒ තාමත් අතේ තියන්නේ සින්දු ඇතිරිල්ල, රැය පුරා හොරා ෆෙම නුඹ ගැන පැතිරිල්ල, කට පුරවන්න කිව්ව දෝ කාරේ පැතිරිල්ල, අංගනාව නෙවෙයි හෙව්වේ චාමුණ සින්ඩරෙල්ලා, දුක නැති වෙන්න හෙට කවරෙම වෙනසේ, සැනසෙන්න ගත.